කාගේවත් අතකොළුවක් නොවී කොන්ද කෙලින් තියාගෙන ඉන්න ක්‍රමේ ඉගෙන ගන්නෙ. සෝතාපන්නයාගේ ස්වභාවය. කොන්ද කෙලින් කරගෙන ඉන්න විදිය. ඇත්ත යථාර්ථය අවබෝධ වුණා නම් පින්වතුනි කොන්ද කෙලින් තියාගෙන ඉන්න පුළුවන්. එතකොට කාටවත් ඇවිල්ලා ඔබව ගොනාට අන්දන්න බෑ. ඇත්ත දැනගත්තහම. එක ගමක හිටියලු අන්ධයෙක්. මේ අන්ධයාට ලොකු උවමනාවක් තිබුණාලු පින්වතුනි හොඳ කෝට් එකක් අඳින්න. මේක හැම තැනම මේක කිය කී යනකොට ගමේ ඉන්න කොල්ලෝ රංචුවට හිතුණලු මුට හොඳ වැඩක් කරන්න ඕනේ. මේ කොල්ලෝ රංචුව මොකද කරන්නේ පින්වතුනි? ගෝණි කෑලි ටිකක් ගෙනල්ලා, පරණ ගෝණි පඩංගු ටිකක් ගෙනල්ලා කෝට් එකක් වගේ තියලා මහලා පොල් කටු කෑලි ටිකක් ඒකට බොත්තම් විදියට අල්ලලා මූට ගිහිල්ලා දෙනවලු මේ අන්ධයාට. මෙන්න පිත්තල බොත්තම් අල්ලපු නියම ආරච්චි කෝට් එකක්. අනේ මූ මේක ඇඳ ගන්නවා. මුට හරි සතුටුයි. මූ අතගාලත් බලනවා. ඊට පස්සේ මූ කෙලින්ම යන්නේ මුගේ අන්ධ රැළ ගාවට. අන්ධ රැළ ගාවට ගිහිල්ලා ඒ අන්ධයෝ ඉස්සරහා කියනවා මේ බලපන් පිත්තල බොත්තම් අල්ලපු ආරච්චිලා කෝට් එක මගේ. අතගාලා බලපන් ඕන්නම්. අරුනුත් අත ගානවා. ඇත්ත නේන්නම් උඹ තමයි අපේ ලොක්කා. දැන් මේ අන්ධ රැළ යනවා පින්වතුනි ගමේ. අන්ධ රැළ ගමේ යන ගමන් අනිත් අන්ධයෝ කියනවා ගමේ ඉන්න අනිත් ඇස් තියෙන අයට බලපන් අපේ ලොක්කා ආරච්චිලා ආරච්චි කෝට් එක පිත්තල බොත්තම් අල්ලලා. අනේ අරුන් හක හක ගගා හිනා වෙනවා ඇස් තියෙන අය. අන්ධ රැළට මූව හරි ලොකුයි. මං ඔක්කොම උපමා කියන්නේ. ඔය රැළේ කොතනද ඔබ ඉන්නේ කියලා ඔබ දාගන්න. මං ඔබට අපහාස කරනවා එහෙම නෙමෙයි, උපමා මං මේ කියන්නේ. හොඳට තේරුම් ගන්න පින්වතුනි. ඉතින් මේ අන්ධයා ගමේ හැම තැනම නාන තොටුපොළට ගිහිල්ලා පෙන්වනවා බලහන් මගේ කෝට් එක කියලා මේ ඇස් තියෙන අයට. හැමෝගෙම හිනාවට ලක් වෙද්දි දවසක් පින්වතුනි මේකා ඔය කෝට් එක පෙන්නනකොට මේ කඩපිලේ ඉන්නවා වෙද මහත්තයෙක්. මේ වෙද මහත්තයාට පුදුමාකාර අනුකම්පාවක් හිතෙනවා මේ අන්ධයා ගැන. අනේ මේ මූ ගෝණි පඩංගුවක් කරේ එල්ලගෙන ආරච්චි කෝට් එක තියෙනවා කිය කිය යනවනේ. මොන පාපයක්ද මූ පවුනේ කියලා හිතාගෙන ඒකට කතා කරලා කියනවා වරෙන් අපේ ගෙදර මං ඔබගේ ඇස් දෙකට බේත් දාන්නම්. පින්වතුනි මේ වෙද මහත්තයා මහා අනුකම්පාවෙන් මේ ඇස් දෙකට බේත් දානවා. ඇස් දෙකට බේත් දාලා ඇස් දෙක හොඳ වෙනකොටම පින්වතුනි මේ අන්ධයා මොකක් දිහාද බලන්නේ? තමන්ගේ කෝට් එක දිහා. බලපු ගමන් තේරෙනව නේද? හත් දෙයියනේ මං මේ මොකද්ද කරගත්තේ කියලා. මට කියන්න ඒ කෝට් එක විසි කරන්න කොච්චර වෙලාවක් යයිද? ඒ මොහොතේම ගලවලා විසි කරනව නේද? ඊට පස්සේ හිතනව නේද අනේ මේ අසත් පුරුෂයෝ නම් මට කවර කවදාකවත් ලැබෙන්න එපා කියලා. එදා නේද පින්වතුනි අසත් පුරුෂයව අඳුනගත්තේ. ඔය ඇස් දෙක ඇරෙනකන් අසත්පුරුෂයා කවුද කියලා පේන්නේ නෑ නේද? පින්වතුනි ඔය උදාහරණ කතාවේ අන්ධයෝ කවුද? මේ පෘථග්ජන පිරිස. වෙද මහත්තයා තමයි පින්වතුනි මේ දහම අවබෝධ කරගත් ආර්ය උත්තම පිරිස. අන්ධ රැළත් එක්ක ඉන්නකොට හැමෝටම හරි ලොකුයි ඉතින්. මේකා තමයි අපේ ලොක්කා පිත්තල බොත්තම් අල්ලපු කෝට් එකක් ඇඳන් ඉන්නේ. ඉතින් හරි ලොකුයි අනිත් අන්ධයන්ට. නමුත් ඇස් අරන් ඉන්න පිරිසට හිනා දැක්කහම. එහෙනම් ඇස් අරන් ඉන්න පිරිස කියලා කිව්වේ පින්වතුනි මේ දහම අවබෝධ කරගෙන සෝතාපන්න ඵලයේවත් අඩුම තරමේ ලැබපු අය. ඒ අයට හිනා යනවා මේ මිනිස්සු කරන දේවල් දැක්කහම.. අනේ අර වෙද මහත්තයා මේ ඇස් දෙක සනීප කරනවා කිව්වේ දහම දේශනා කළා. සෝතාපන්න ඵලයේ පිහිටවනවා. ඒ පිහිටවපු ගමන් මෙච්චර කල් ගත කරපු ජීවිතය ගැන මහා අප්පිරියාවක් එනව නේද? ඒ ජීවිතේට තමන්ව මෙහෙවපු පිරිසව දැන් නේද අසත්පුරුෂය විදිහට පේන්නේ. ඔయిత කලිනුත් පෙවුනද? නෑ. ඒට කලින් පෙවුනුනේ මගේ ජීවිතේට ආපු සුර කුමාරයෝ, මුර දේවතාවෝ. ඔහොම තමයි හිතුනේ. සුර කුමාරයෝ කියලා හිතුනේ. නමුත් අසත්පුරුෂයෝ නේද ඉඳලා තියෙන්නේ. ඔන්න අවබෝධයට ගන්න. පින්වතුනි, ඔබ වටේ ඉන්න අසත්පුරුෂයෝ ඔබට දැක ගන්න පුළුවන් වෙන්නේ ඔබගේ ඔය ඇස් දෙක ඇරුණට පස්සේ. එතකන් ඔබ හිතාගෙන ඉන්නේ ඔබට මහා සාරයක් උදා කරන්න මේ ලෝකෙට ආපු පිරිසක් කියලා. මං මෙතන අසත්පුරුෂ කියලා කියන්නේ පව් කරන අයට නෙමෙයි. මං මෙතන අසත්පුරුෂ කියලා කියන්නේ පින්වතුනි, අසාර වූ ලෝකය සාරයි කියලා යම්කිසි පුද්ගලයෙක් හිතන් ඉන්නවා නම්, කටයුතු කරනවා නම්, අන් අයව සමාදන් කරවනවා නම්, ආන්නේ කෙනා අසත්පුරුෂයෙක්. සමහර විට ඔබගේ ගෙදර ඉන්න අම්මයි තාත්තයි ඔතනට අයිති වෙන්න පුළුවන්. ඒකයි මං කිව්වේ පව් කරන අයට නෙමෙයි මේ කියන්නේ. තමන්ගේ වටේ හිටපු සහෝදර සහෝදරියෝ, අම්මලා තාත්තලා, නැන්දලා මාමලා, අයියලා අක්කලා, ඔය ඔක්කොම ඔය කියන කුලකයට සමහරට අයිති වෙන්න පුළුවන්. ලෝකයේ සාරයි කියලා වැටහීමක් අරගෙන ඒ සාර වූ ලෝකය උලා කකා යන්න හදන පිරිස ඔබව විනාශ කරලා දානවා. ඔබට ඒ දෘෂ්ටි ඇතුල් කරනවා. ඒ දෘෂ්ටි ඇතුල් කළාට පස්සේ එතනින් එහාට ඔබ පින්වතුනි මේ ලෝකයේ සාරයි කිය කිය ලෝකේ සාර වූ දේ උලා කකා යන්න හදන්නේ. ඒ උලා කකා යන්න හදන පිරිසෙත් මුදුනට එන්නයි හදන්නේ. එදාට ඔබට අමතක වෙනවා ඔබ මේ ලෝකෙට ආපු කාරණාව..